හෙලෝ කොහමද? ඔන්න අද මම ඔයාලත් එක්ක දයිසෝ යන්න තමයි හදන්නේ. අපි ගිහින් බලමු දයිසෝ වල මොනවද තියෙන්නේ කියලා. ඔන්න අපි දයිසෝ එකට ආවා. දැන් අපි බලමු දයිසෝ එකේ මොනවද අපිට ගන්න පුළුවන් දේවල් තියෙන්නේ කියලා. මේ තියෙන්නේ අපිට ජපානයේ අපේ ගෙදර වගා කරගන්න පුළුවන් එළවලු, මල්, පලා වර්ගවල බීජ සහිත පැකට්. මේ එක පැකට් එකක බීජ දෙකක් අඩංගු වෙනවා. X එක yen 10ත් එක්ක yen 110ක් වෙනවා. මේ තියෙන්නේ laundry net. අපිට රෙදි වේලා ගන්න ඕන නම් පාවිච්චි කරන ක්ලිප් වර්ග තමයි මේ. මේවත් yen 110යි. තියෙන්නේ රෙදි සෝදා ගන්න අවශ්‍ය කරන විම් වර්ග සහ දියර වර්ග. විවිධ වර්ගයේ ස්පොන්ජ් වර්ග දයිසෝ වල තියෙනවා. අඩු මුදලට. මේ ඉතා වැදගත් බාත්රූම් එකේදී අපගේ හිසකෙස් නිසා ඇතිවන ගැටලු වළක්වා ගැනීමට. මේ තියෙන්නේ බාත් බූට්ස්. 110 ටැක්ස් එකත් එක්ක yen 220ක් වෙනවා. ලංකාවේ මුදලින් බැලුවොත් රුපියල් 480ක් වගේ වෙනවා. පේපර් ටවල් පැකට් පවා දයිසෝ වලින් අපිට මිලදී ගන්නට පුළුවන්. මේ තියෙන්නේ shopping bag. ඉතින් අපිට අවශ්‍ය ප්‍රමාණයන්ගෙන් මිලදී ගන්නට පුළුවන්. ඒ බෑග් එකේම නිරූපණය කරලා තියෙනවා ඒ බෑග් එකට අඩංගු කරන්න පුළුවන් ප්‍රමාණය කොච්චරද කියලා. මේ තියෙන්නේ garbage bag. garbage bag උනත් විවිධ ප්‍රමාණයන්ගෙන් අපිට දක්නට පුළුවන්. මේ බෑග් එකේ ලීටර් 45ක් ප්‍රමාණය අඩංගු කරන්නට පුළුවන් බෑග් 15ක් වගේ තියෙනවා. මේකත් ඒකමයි. මේ තියෙන්නේ ලීටර් 90ක ප්‍රමාණයක් අඩංගු කරන්නට පුළුවන් බෑග් 8ක් ඒකේ තියෙනවා. මේ තියෙන්නේ අපිට ගෙදරදී ඒ වගේම විශේෂ අවස්ථාවන් වලදී ට්‍රිප් එකක් යනකොට එහෙම පාවිච්චි කරන්නට පුළුවන් ස්ට්‍රෝස්, ඒ වගේම විවිධ හැඩයන්ගෙන් විවිධ ප්‍රමාණයන්ගෙන් යුත් පේපර් කප්, ඒ වගේම පේපර් බෝල්ස්, පේපර් ප්ලේට් උනත් දයිසෝ එකකින් අපට මිලදී ගන්නට පුළුවන්. ජපානය, චීනය, කොරියාව වගේ රටවල කෑම කන්න පාවිච්චි කරන්නේ චොප්ස්ටික්. ඉතින් ඒවත් මෙච්චර ප්‍රමාණයක් අපිට yen 100ක මුදලකට, yen 110ක මුදලකට මිලදී ගන්නට පුළුවන්. විවිධ වර්ගයේ විවිධ පාටින් අපිට ග්ලව්ස් වර්ග පවා දයිසෝ එකකින් ගන්න පුළුවන්. දැන් මං ආවේ දයිසෝ එකේ ලිපි ද්‍රව්‍ය පැත්තට. මේ අතර මං දයිසෝ එක ගැන පොඩි හැඳින්වීමක් කරන්නම්. දයිසෝ කියලා කියන්නේ yen 100 සාපෝලින් එකක්. පළවෙනි දයිසෝ එක ආරම්භ කරලා තියෙන්නේ හිරෝෂිමාහි හිගෂි හිරෝෂිමා වල. ලක්ෂයකට අධික නිෂ්පාදනයන් ඔවුන් සතුයි. ඒ අතර ජපාන් නිෂ්පාදනයන් වගේම චීන, කොරියානු නිෂ්පාදනද වෙනවා. ඉතින් දයිසෝ එක කියලා කියන්නේ ලොකු පොඩි බාල මහලු දුප්පත් පොහොසත් හැමෝම වගේ යන කඩසාපුවක්. මේ තියෙන්නේ පේන්ටින්ස් වලට ඕන කරන දේවල්. එහෙම බැලුවාම දයිසෝ එකක නැති දෙයක් නැති තරම්. මේ තියෙන්නේ ක්ලේ වර්ග. ඉතින් එක එක පාට වලින් අපිට ක්ලේ වර්ග දැක ගන්න පුළුවන් yen 110ක මුදලකට. මේ තියෙන්නේ ගම් වර්ග. ඉතින් දයිසෝ එකක තියෙන නිෂ්පාදනයන් ලොකු පොඩි කාගෙත් හිත දිනා ගන්න පුළුවන් විදිහට, ඒ කියන්නේ මේ දේවල් මිලදී ගැනීමට මිනිස්සු පොළඹවන ආකාරයට තමයි නිෂ්පාදනයන් සිදු වෙලා තියෙන්නේ. මේ තියෙන්නේ පුංචි ළමයින්ට අකුරු ලියන්න හුරු කරගන්න පුළුවන් බ්ලැක් බෝඩ් එක. ඉතින් බ්ලැක් බෝඩ් ඉරේසර් එක, ඒ හැමදේම
එකම තැනින් ගන්නට පුළුවන්. ඒ වගේම තමයි පහලින් අපිට white board දක්නට ලැබෙනවා. විවිධ ප්‍රමාණයන්ගෙන් තමයි white board තියෙන්නේ. මේ තියෙන්නේ ලියුම් කවර. ලියුම් කවර උනත් B5 එතකොට A4 ආදී විවිධ ප්‍රමාණයන්ගෙන් සහ කලර්ස් වලින් අපිට දැක ගන්නට පුළුවන්. අපි ආවේ ලිපි ද්‍රව්‍ය වල පැන්සල් පෑන් තියෙන පැත්තට. මේ තියෙන්නේ පැන්සල්. ජපාන් භාෂාවෙන් අපි කියනවා එන්පිට්සු කියලා. ඒ වගේම පාට පැන්සල්. මේ තියෙන්නේ yen 100ට තියෙන පැන්සල් පර්ස්. මේ පෑන් පැකට් එකම yen 110ක් තමයි වෙන්නේ. මේ තියෙන්නේ අපි ලංකාවේදී භාවිතා කරන correction pen එක වෙනුවට ජපානයේදී භාවිතා කරන correction tape එක. මේක පාවිච්චි කරන එක හරිම පහසුයි. මේ තියෙන්නේ ශාපු පෙන්සිලු. එහෙම නැත්නම් mechanical pencil එක. මේ පැන්සල හරියට අපේ තුඩ මාරු කරන පැන්සල වගේ. වෙනස තියෙන්නේ මේකේ තුඩ ඉවරුණාට පස්සේ අපිට පාවිච්චි කරන්න වෙනම තුඩ පැකට් එකකුත් තියෙනවා. ඒ තුඩ පැකට් එක ඉවරුණාට පස්සේ අපිට ඒ අංකෙටම නැවත තුඩ පැකට් එකක් ගන්නට පුළුවන්. මේ තියෙන්නේ අපිට ගෙදර අලංකාරයට තියාගන්නට පුළුවන් දේවල් කිහිපයක්. මේ වගේ පුංචි පොත් පිංචන්ද අපිට Daiso වලදී දැක ගන්නට පුළුවන්. ඒ මගින් ජපාන් හෝඩිය ඉගෙන ගැනීම හැකියාව තියෙනවා. මේ තියෙන එක කාපට් වර්ග yen 100 ඉඳලා ඉහළ මිල ගණන් වලින්. මේ තියෙන්නේ අපේ අම්මලාට වගේම අපටත් මහන්න අවශ්‍ය වන දේවල්. ඒ අතර ඉදිකටු, ඒ වගේම බොත්තම්, නූල් වර්ග ආදී ගොඩක් දේවල් Daiso එකකින් මිලදී ගන්නට පුළුවන්. මේ තියෙන්නේ ගෙදරක ෆස්ට් එයිඩ් බොක්ස් එකකට අවශ්‍ය කරන දේවල්. බලන්නකො නැත්තේ මොනවාද කියලා. අපිට සාමාන්‍යයෙන් කඩේට යන්න, ඒ වගේම පුංචි පොඩි ගමන් යන්න එහෙම අවශ්‍ය කරන පුංචි බෑග් වර්ග තියෙනවා. මේ සුණත් විවිධ වර්ග වලින් අපිට Daiso එකකදී දැක ගන්නට පුළුවන්. ඒ අතර විශේෂයෙන්ම ගැහැණු ළමයින්ට වගේම පිරිමි ළමයින්ට අවශ්‍ය මේස් වර්ගත් තියෙනවා. මේ තියෙන්නේ ගැහැණු ළමයි ආස කරන තවත් පැත්තක්. බෝල් බෑන්, කොණ්ඩ කටු, බෑන් වර්ග ඒ වගේ ගොඩක් දේවල් අපිට Daiso එකක දැක ගන්න පුළුවන්. මේ විදිහට ගෙදරකට අවශ්‍ය කරන හැම දෙයක්ම වගේ අපිට Daiso එකකින් මිලදී ගන්නට පුළුවන්. ගොඩක් වෙලාවට එහි මිල yen 100 සිට yen 200 300 උපරිම yen 1000 දක්වා දිව යනවා. ඒ අතර ඒ මිලට 110ක ටැක්ස් එකක්ද එකතු වෙනවා. ඉතින් මේ yen 100 කඩසාප්පුවක් වන Daiso එක ජපානයේ ජීවත් වෙන ජපාන් ජාතිකයින්ට වගේම අනිත් හැමෝටම ඉතා වැදගත් වෙනවා. විශේෂයෙන්ම ජපානයට අලුතෙන් එන අයට. ඒ අතර ශිෂ්‍ය වීසා එකෙන් එන අයට පෞද්ගලික අත්දැකීමෙන්ම කියන්නේ ඉතා වැදගත් වෙනවා. Daiso එකක් නිසා අපිට වාසි මෙන්ම අවාසිද තියෙනවා. වාසිය තමයි ඊටාම සුළු මුදලකට අපිට අවශ්‍ය කරන අත්‍යවශ්‍ය කරන ගොඩක් බඩු අපිට මිලදී ගන්නට පුළුවන්. අවාසිය තමයි yen 100නේ කියලා අපි Daiso එකේ තියෙන හැම දෙයක්ම අපිට අත්‍යවශ්‍ය ඒ වගේම තමයි අනවශ්‍ය දේවලුත් අපි ගන්නට පෙළඹෙනවා. අපි දැනගන්නට ඕනේ අපේ අතේ තිබෙන මුදලට සරිලන ආකාරයට
භාණ්ඩ මිලදී ගන්න. එහෙනම් ඉතින් අපි අලුත් වීඩියෝ එකකින් නැවතත් හමු වෙමු. මගේ වීඩියෝස් ඔබට ප්‍රයෝජනවත් වෙනවා නම් subscribe කරලා තියාගන්න. එහෙනම් මං ගිහින් එන්නම්.